Good morning ආයුබෝවන්. ඉතින් අදත් ආවා මගේ වර්කින් ඩේ එක ඔයගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්න. අද ඉතින් මං වැඩ කරන විදිය මට ඔයගොල්ලන්ට පෙන්වන්න හිතුණා. අපි ගිහින් බලමු කිචන් එකට මං අද කොහොමද ෆුල් ඩේ එක වැඩ කරන්නේ කියලා. මං ගිහිල්ලා පෙන්වන්නම් ලන්ච් සෙටප් එක. අලා කාට් එකට කොහොමද අපි රෙඩි වෙන්නේ කියලා. ඉතින් මං අද හදන්න යන්නේ පොකේ අලා කාට් මෙනු එකේ ස්ටාර්ටර් එකක් තියෙනවා. ඉතින් අපි මිස් එන් ප්ලේස් ගහගෙන තියාගන්න ඕනේ ඉතින්. අපි බලමු ගයිස් ඉතින් මේ ඩිෂ් එක හැදලා ඉවර වුණාම මොන විදියකට ෆිනිෂින් වෙන්නේ කියලා. ඉතින් ගයිස් අපේ ඩිනර් සෙටප් එක ඉවරයි. ඉතින් අපි රෑ ඩිනර් හමුස් බුෂ් එකත් හැදුවා, වෝටර්මෙලන්, ඇපල් කාපැචියෝ and අපේ කොන්ඩිමන්ට්ස් ටික තියෙනවා. ඉතින් කලමාරි කොන්ඩිමන්ට්ස්, ඒ කියන්නේ හොට් කිචන් එකේ යන අයිටම් වලට අපේ කෝල්ඩ් කිචන් එකෙන් තමයි යන කොන්ඩිමන්ට්ස් යන්නේ. ඉතින් අපේ සෙටප් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඩිනර් එක රෙඩි වෙනවා 7ට, තව විනාඩි 15කින්. අපි බලමු ගයිස්. මගේ වර්කින් ඩේ එක ඉවර වුණේ. ආයෙත් අලුත් දවසකින් හමු. ජය වේවා කට්ටියටම.